ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ ಕಂಡಾಮೆ ಆಸ್ಟ್ರೇಲಿಯಾನು ವಿಸ್ಸಾಯಿಸ ಕ್ರಿಕೆಟ್ ಸಂಚಾರ ನಿಮಗಲೇ ಪಸುಗೆದ ಕ್ರೀಡಾಲೋಲ ಇಂಥ ಧನಾತ್ಮಕ ಬಲಾಪುರ್ತು ಭೂಮಿ ಹಾಕಿಟ್ಟು ಕರ್ಮಿ ಇತರು ಕರ್ಮಿ ತರಂಗಾವಲಿಯೇ ತರಂಗ ಎಕಾಯಿ ಹತ್ತರ ಪರ್ಸೆಂಟ್ ಪರಾಜಯ ಲಭುವತ್ ನಾವಕ ಕ್ರೀಡಕ್ಯಾನ್ ರಸಕ್ ಸಮಗ ತರಂಗ ವ್ಯಾಧುನು ಅಪೇ ಕಂಡಾಯಮ ಜಯಗ್ರಾಹಿ ಮಾವತಗಟ್ಟ ಪಿವಿಸನ್ನ ಪಿವಿಸಮಿನ್ ತಿಬ್ಬಿನ ಭಾವ ಹೊಂದಿಮ್ಮದ ಪೆನ್ನಿನ ತಿಬುಣ ಇದು ಮೇ ಅಲುಜ್ ಗಮನಗನ್ನ ಅದಹಾಸ್ ತೊರತುರು ಬೆದ ಗಣಿಮಿಟ್ರ ಸುದುಸುಮ್ ಪುಜ್ಗಲಯ ಸಮಗ ಪಿಲಿಸಂದ್ರಕ್ಕೆ ದಿನ ಅಪಟ ಅವಸ್ಥಾವಲವೇನೋ ಔತಮ ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ ಪಾಲಕ ಮಂಡಳಿ ವಿಧಾಯಕ ಲೇಖಂ ತಂಪತ್ ಮೋಹನ್ ಡಿ ಸಿಲ್ವಾ ಆಯ್ ಭುವನ್ ಮೋಹನ್ ಆಯ್ ಭುವನ್ ಮೋಹನ್ ಕ್ರಿಕೆಟ್ ಕ್ರೀಡಾ ಇದ್ರ ಗಮನಗನ್ನ ಕಥಾಕಾರ ಪೇರ ಮಮ ಕೆಮತಿ ಒಬ್ಬಗೆನ ತೋರ್ತು ಟಿಕನಗ ಮಮ ದನ್ನ ಒಬ್ಬ ಕ್ರೀಡಾವಟ ಪಿ ವಿ ಸೆನ್ನಿ ಆನಂದ್ ವಿದ್ಯಾಲಯ ವಿದ್ಯಾ ಸಂಸ್ಥೆ ಮಾಹಿತಾನೆ ಓ ಮಮ್ಮ ಹೆಟ ನಮೇ ನಂಗೆ ಹೆತ್ತವ ವರ್ಷವಲ್ಲ ಕ್ರೀಡಾಕರ ಇದು ಪಸೆ ಸಿಂಹಲ ಕ್ರೀಡಾ ಸಮಾಜ ಸಂಬಂಧವೆಲ್ಲ ಎಸ್ ಎಸ್ ಸಿ ಪಲಮು ಪೆಲೆ ಇದ್ದ ಸಮಸ್ಯೆ ಹೆತ್ತದಕ್ಕೆ ಹೆತ್ತ ಇಕೆಯಿಂದ ಹೆತ್ತ ತುನ ಬೆಲಕಂಗೆ ಕ್ರೀಡಾಕರ ಏ ಬಸರದಕ್ಕೆ ಮಾ ಪಿ ಚಾಂಪಿಯನ್ಸ್ಲ ಕ್ರೀಡಾಕರೆ ಅಮೃತ ಕೋಣ್ ಗೇ ನಾಯಕತ್ಮ ಎಡದೆ ಇವಾಗೇಮ ಸುನೀಲ್ ವೆತ್ತಮನ್ ಗೇ ನಾಯಕತ್ವ ಎಡದೆ ಮತ್ತೆ ಮೈಕಲ್ ತಿಸೇರ ಕಾಲೆ ಎನ್ ಸಿ ಸಿ ಮತ್ತೆ ಮಾಮಿಕ ಪಾರಕ್ ಮೈಕಲ್ ತಿಸೇರಗೆ ವಿಕೆಟ್ ತೆಗೆದ ಕೋಟ್ ಅಂಡ್ ಬೋಲ್ಡ್ ಇವಾಗೇಮ ಮೋಹನ್ ಎತ್ತನ್ ಪಟನ್ ಒಬ್ಬ ಕ್ರೀಡಾ ಪರಿಪಾಲನೆ ಸಂಬಂಧವೆನ್ನಿ ಮೊನ ವಸರಿ ನಂದು ಮಮ ಎತ್ತಟಮ ಎಸ್ಎಸ್ಸಿಯಕಡೆ ಕ್ರೀಡಾಕಲ ಎಕ್ದಾಸ್ ನಮಸ್ಸಿಯ ಅನುವ ವಿನಕಂಗ್ ಇಟ ಪಸ್ಸೆ ಎಸ್ಎಸ್ಸಿಯಕ್ಕೆ ಪರಿಪಾಲನೆ ಮಠ ಆರಾಧನಾ ಕರ ವಿಧಾಯಕ ಸಾಮಾಜಿಕ ಹೆಟಿಯಡತ್ ಇವಾಗ ಇಟ ಪಸ್ಸೆ ಅತಿರೇಕ ಲೇಖಾಂ ಹೆಟಿಡತ್ ಇನ್ ಪಸುವ ಲೇಖಾಂ ಹೆಟಿಡತ್ ಏ ವಕವಾನ್ವೇದಿ ಎಸ್ಎಸ್ಸಿ ಸಮಾಜ ನಿಯೋಜನೆ ಕಲೆ ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ ಆಯ್ತನೇ ಪ್ರಸ್ತೀಂ ಬಲದಿ ಮಮಾಯಿ ಮಗೇ ಸಭಾಪತಿ ಇದು ಎಕ್ದಾಸ್ ನಮಸಿ ಅನುವೇದಿ ಮಾವ ತೇರುಣ ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ ಆಯ್ತನೇಟ ವಿಧಾಯಕ ಮಂಡಳಿ ಸಾಮಾಜಿಕ ಖ್ಯಾತಿ ಇದೆ ಓ ಅತ್ತವಸೆಮ್ಮ ದೀರ್ಘಕಾಲ ದಶಕ ದಿಕ್ಕಟ ಬಡಿ ಕಾಲ ಒಬ್ಬ ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ಟೊಲ್ಲ ಇಹೆಲ್ಲ ತಂತುರುದಾರ ಮೀನ್ ಸೇವೆ ಆಕ್ರಮಿಸಿಟ್ಟು ನಮ್ಮಂದನ್ನು ಒಬ್ಬ ಕ್ರಿಕೆಟ್ ಪಾಲಕ ಮಂಡಳಿ ಸಭಾಪತಿ ಹಟಿಯಟ ಉಪಸಭಾಪತಿ ಹಟಿಯಟ ಲೇಖಂ ಹಟಿಯಟ ಸೇಲುಮ ತರತುರು ಮೇದಕ್ವ ಧರಲತೀನೋ ಇವಾಗೇಮ ಸಾಯಣ ಕಾಲ ನೊಕ್ಕಡವ ಮೇ ಸೇವೆ ಎದೀತೀನೋ ಇದು ಹೇಗೇನ ಪುಡಿ ವಿಸ್ತಾರ ಕಾಣು ಓತಿ ಪಟೆ ಅದಕ್ಕಿಂ ರಾಶಿ ಆಗ್ತಿ ಬೇನವ ಮಮ್ಮ ಮೇ ಹತ್ತರಮ ಕ್ರೀಡಾ ಸ್ಟೇಕ್ ಹೋಲ್ಡರ್ಸ್ ಲಕ್ಕಿಲಕ್ಕೆ ಸಾಮಾಜಿಕ ಹಿಂಗೆ ಸಂಪೂರ್ಣ ಸಹಯೋಗ ಮಟ್ಟ ಲಭ್ಯತೆಯನ್ನು ಹ್ಯಾಮ ಅವಸ್ಥಾವಕ್ಕೆ ದಿಮ ಬಹು ಅವಸ್ಥಾವಲದಿ ಮಮ್ಮ ನಿತರಂಗೆ ಇಂಥ ಮೈ ಪಾಲಕ ಮಂಡಳಿ ತಪ್ಪಿಲ್ಲ ಅದು ಎನ್ನೆ ವಿಶೇಷ ಮಮ್ಮೆ ಅಹನ್ ಹೇತು ಅತ್ತೆ ಕ್ರಿಕೆಟ್ ಪಾಲಕ ಮಂಡಳಿ ನಿತರಮ ಅರ್ಬುದ ತುಲಿಂಗ್ ಅಪೆ ಕ್ರಿಕೆಟ್ ಪಾಲಕ ಮಂಡಳಿ ಎನ್ನೆ ಇಕ್ಕದಿಗಟ್ಟ ಅದ ಸ್ಮೂತ್ಲಿ ಗಲಾಗಿ ತರಂಗೆ ಮೇ ಏವ್ ನಾ ಒಬ್ಬೆ ಸೇವೆ ಒಬ್ಬಟ ನೊಕಾಡ್ ನೊನವತ್ವ ಲಭಾದಿನ ಒಬ್ಬಟ ವಾಸನ ಲಭ್ಯ ತೀನು ಮೊನ ಪಕ್ಷಕ ಉನಾದ ಮೊನ ಪಾ ಈಗ ಮಮ್ಮೇ ಮುಖದ ಮಗ ಹತ್ತಿರ ಮಟ ಅದಕ್ಕಿಂ ಗುವಾಕ್ ಲಭಾಗೆ ನೀರು ಹಾಕಿ ಉಣ ಮೇ ಹೇಗಟ ಹಿಟ್ಟಿಯ ಸಭಾಪತಿ ತುಮಾ ತಿಲಂಗ ಸುಮತಿಪಾಲ ಮಹಾತ್ಮ್ಯ ಗೇ ಲೇಖಾಂ ಹೆಟಿಯಟ ಮಮ್ಮ ಅವ್ರದ್ದು ಡೆಪಾ ಸೇವೆ ಕರ ಇಟ್ ಪಸು ಬಹು ಜದಾಸ್ ಹತ್ತರೇ ಐಗ್ ಮೇನ ಕೊಟ್ಟ ಮಾಮ ನಿತರಂಗೆ ಜದಾಸ್ ಹತ್ತರ ಪಹೆ ಸಭಾಪತಿ ಹೆಟಿಯಟ ತೇರಣ ಇದು ಮೇ ಮೇ ದ ವರ್ತಮಾನ ವಿಧಾಯಕ ಲೇಖಾಂ ದೂರ ದರ ದರನ್ನೇ ಒಬ್ಬಾಯ್ ಮ್ಯಾತಕದಿ ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ ಜಯಗ್ರಹಿ ಮಾವತಗಟ್ಟು ಪಿವಿಸಿನ ವೈಕೆಲ್ಲ ಅಪಿಮೇ ಪಸುಗೆ ತರಂಗಾವಲಿ ದಾಖಿನ ಲಭುನ ಮೇ ತರಂಗಾವಲಿಯಟ ಪೆರ ಅಪೇ ಕ್ರಿಕೆಟ್ಟುಲ್ಲ ಯಾಮ್ ಕಿಸಿ ವೆನಸ ಸಿದ್ಧೂನಾದ ಮೇ ನವತಮ ವೆನಸ್ವಿ ಮೊನವಾದ ಈಗಿನ ಪುಡಿ ಹಂದಿ ನಿಮ್ಮಕ್ಕರ ಅನುಕೂಲ ಅಂದ ಓ ಎತ್ತಟಮ ಅಪಿಯೇ ಕ್ರೀಡಕೆ ಹಿಂಗೇನು ಅಡುಪಾಡುವಾಗ ತಿಬುಣ್ಣೆ ಅಪೇ ಹೆಮೇಲೇಮ ದಕ್ಷ ಕ್ರೀಡಕ ಅಪಿ ಭೀಕರ
නමුත් පසුගිය අවුරුදු තුඩ හතරේදී නොයෙකුත් හේතුන් නිසා සමහරලාවට සිලෙක් හරි හරි ටීම් එක සිලෙක් කරන්න නැතුව එවැනි දේවල් නිසා අපිට හරි කණ්ඩායමක් කැප්ටන්ස් හරි කැප්ටන් කෙනෙක් හිටියේ නැහැ. මොකද අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් අපිට එක දිගටම මේ දවස්වල හිටියා අර්ජුනගෙන් පටන් ගත්තම ඊට පස්සේ සනත් ජයසූරිය මාවන් නැතපත්තු කුමාර සංගක්කාර මහේල ජයවර්ධන ඒගොල්ලන් ඇවිල්ලා ඉන්ස්පිරේෂනල් කැප්ටන්ස්ලා ඒගොල්ලන්ගෙන් ඒගොල්ලන්ට පුළුවන් වුණා අනිත් කණ්ඩායම දිරිමත් කරන්න. නමුත් ඊට පස්සේ ආපු කැප්ටන්ස්ලාගෙන් අපිට මේ මේ අවසනාවන්තකමකට මෙන් බැරුව ගියා. ලීඩින් ෆ්‍රම් ද ෆ්‍රන්ට් කියනෝනේ කැප්ටන්. ඒ ඒ බලාපොරොත්තු අපිට නැතුව ගියා. ඉතින් ඒවත් සමහර හේතුන් තමයි ක්‍රිකට් ක්‍රීඩාව ලංකාවේ කඳුපල්ලං තනිතලා හැම එකකම මේ දෝලනය වුණා. ඒ වගේම අනිත් එක අපි ඇත්තරම විශ්වාස කරන්න ඕනේ දැන් එකපාරටම ක්‍රීඩකයෝ සීනියර් ක්‍රීඩකයෝ 6-7 දෙනෙක් රිටයර් වුණාම අලුතෙන් මේ මේ බිල්ඩප් කරගන්න ටීම් එකක් හැම රටකම ලෝකයේ මේ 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 ෆේස් එක යනවා. ලංකාව විතරක් නෙමෙයි. ඉතින් දැන් තමයි අපි ඇත්තටම යම් ටීම් එකක් ගොඩනගාගෙන හරි මාර්ගය යන්නේ. ඒ වගේම මේ අපේ මේ නබ ක්‍රීඩා ඇමතිතුමා හොඳ දෙයක් කරලා තියෙනවා. මොකද මේ තාක්ෂණික කමිටුවක් පත් කරලා තියෙනවා. ඒකේ ඉන්නේ ඔක්කොම මේ අත්දැකීම් බහුලයක් තිබෙන අය. අරවින්ද ඩිසිල්වා චෙයාර්මන්, කුමාර සංගක්කාර, මේ මුතය මුරලිදරන්, රොෂාන් මහනම් මේ ළඟදී අයින් වුණා. ඒ වගේම ඉතින් මහේල ජයවර්ධනත් දැන් අපිට ඇත්තරම උපදේශක හැටියට මේ මේ හුඟක් ඔවුන්ගේ අත්දැකීම් රාශියක් නිසා අපිට මේ අවවාද අනුශාසනා දෙනවා. ඒ වගේම රටේ දැන් අපි පවත්වන තරඟ මාලාවලත් යම් වෙනසක් ඇති කළා නේද? ඔව් ඒක එන්නේ මේ අවුරුද්ද ඉඳන්. මේ අවුරුද්ද ඉඳන් තමයි. මොකද කණ්ඩායම් 24ක්ම එක මේ ටූර්නමන්ට් එකක් ගන්නවා. ඉස්සර අපි තිබුණේ 14යි ප්‍රධාන පෙළේ. නමුත් මේ නව තාක්ෂණික කමිටුව රෙකමෙන්ඩේෂන් එකක් කරා 24ම ගහන්න කියලා. ඉතින් අපි ඒ අනුව ඒක පටන් ගන්න තියෙනවා. නමුත් ඊට ඉස්සෙල්ලා ඇත්තටම අපි මේ නවක සභාපතිතුමා LPL ක්‍රීඩාව පටන් ගත්තා දැන් අවුරුදු දෙකකට ඉස්සෙල්ලා. ඒක මම හිතන්නේ හොඳ ලොකු දෙයක්. මොකද ඒකෙන් හුඟක් අපිට මේ අවස්ථාව ලැබුණා තරුණ ක්‍රීඩකයින්ගේ දක්ෂතාවල් බලා ගැනීමට. ඒ වගේම ඒකටත් ඇත්තටම අපි ස්තුතිවන්ත වෙනනේ ආණ්ඩුවටත් ජනාධිපතිතුමාටත් අපේ මේ මේ ක්‍රීඩා ඇමතිතුමාටත්. මොකද කෝවිඩ් වසංගතය තිබුණ කාලයක කවුරුත් ක්‍රිකට් නොගහපු කාලයක අපිට අවසර දීලා අපිට සම්පූර්ණ සහාය ලබා දීලා මේ හෙල්ත් ඩිපාර්ට්මන්ට් එකෙන් අනුමැතිය ලබාගෙන මේ ටූර්නමන්ට් එක කරන්න ලබා දීම ගැන. ඒ වගේම ගිය අවුරුද්දෙත් අපි LPL එක ගහලා හොඳ සාර්ථක ප්‍රතිඵල ලබලා මේ ඒ එන ක්‍රිකටර්ස්ලා තමයි දැන් හුඟක් මේ එකෙන් අත්දැකීම් ලබාගෙන දැන් අපි මේ ගොඩනගාගෙන යන්නේ. දැන් මේ අවුරුද්දෙත් සූදානම් කරලා තියෙනවා නේද මේ තරගාවලිය පවත්වන්න? අනිවාර්යයෙන්ම. ඔව් දැන් සාමාන්‍යයෙන් ක්‍රිකට් කණ්ඩායමක මම හිතන විතර බේස් එක වෙන්නේ අත්තිවාරම වෙන්නේ 19න් 15 ක්‍රිකට් කණ්ඩායම ශක්තිමත් වීම ක්‍රිකට් කණ්ඩායමක් ඉහළට ගේන්න සෑහෙන උදව්වක් වෙනවා. ශ්‍රී ලංකාවේ 19 ක්‍රිකට් කණ්ඩායම මේනකොට හොඳ තත්ත්වයක ඉන්නව නේද? ඔව් ඇත්තටම 19න් 15 පමණක් නොවේ. දැන් අවුරුදු 3කට ඉස්සෙල්ලා මම මෙල්බර්න් ආපු අවස්ථාවකදී සාලියංග මහත්තයෙක් ගියා මේ වික්ටෝරියන් ඇකඩමි එක බලලා එතන ඉන්න කට්ටිය එක්ක කතා කරලා මම දැක්කා මේ ටිම් මැකොස්කි කියලා හොඳ කෙනෙක් ඉතේ. ඒ වගේම ෂේන් මැක්ඩමට්. ඉතින් අපි ගිහිල්ලා මේ මම විධායක මණ්ඩලයට කියපුවාම ඒ අවස්ථාවේදී අපිට කෙනෙක් ඕනලා තිබුණා අපි හයි පර්ෆෝමන්ස් මැනේජර් හැටියට. හුඟක් අය ඒකට ඇප්ලයි කරලා තිබුණා. නමුත් අපි තීරණය කරා මේ ටිම් මැකොස්කිව ගන්න. ඉතින් ඒ එතුමා ඉතාමත් හොඳ කාර්යභාරයක් කරනවා. දැන් ක්‍රිකට් පාත්වේ එක හදාගෙන යනවා. දැන් ගොඩනගාගෙන යනවා 15න් 15 ඉඳන්. 15න් 15 17න් 15 දිස්ත්‍රික්ක මට්ටමේ ප්‍රාන්ත මට්ටමේ අපි ස්කොඩ් සදලා ඒ ඉන්ටර් ඩිස්ට්‍රික් ඉන්ටර් ප්‍රොවින්ෂල් ටූර්නමෙන්ට්ස් ගහලා තමයි මේ ෆයිනල්
ටීම් එක අන්ඩර් 17 කරගෙන එතනින් ගොඩනගාගෙන එනවා අන්ඩර් 19 ටීම් එකට. ඒ අනුව ඉදිරියට තවත් හොඳ වෙයි. ඔව් ඔව්. එතකොට මේ අපේ ශ්‍රී ලංකා කණ්ඩායමේ තවමත් තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මම හිතන්නේ මේ වෙනකොටත් මම දන්නේ විසඳගෙන තියෙනවා නිතිය පුහුණුකරුවෙකු නැති වෙලා තියෙනවා. මේකට හේතුව මොකද? අපි දැන් ජාත්‍යන්තර මට්ටමේ ක්‍රිකට් ගහනවා නම් අපි පුහුණුකරුවෙක්ගේ කොන්ත්‍රාත්තුව ඉවර වෙනකොට ඒක තීරණය කරලා තියෙන ඕනේ ඊළඟට ඒක බාරගන්නේ කවුද කියලා. ඒ වගේ අඩුපාඩු තාම දකින්න තියෙනව නේද? ඇත්තටම එතන අඩුපාඩුවක් තියෙනවා. මම ඒක පිළිගන්නවා. මොකද මේ මිකී යාත මොනවා කවුරු මොනවා කිව්වත් සෑහෙන සේවයක් කරා. මම ඒක පිළිගන්නවා. මොකද මේ බොහෝ අසීරු අවස්ථාවල විශේෂයෙන්ම ටූර්නමන්ට් දහන්න බැරි කාලේ, කෝවිඩ් තිබුණ කාලේ, ප්ලේයර්ස් ලබ ට්‍රේනිං කරන්න බැරි කාලේ එතුමා කොහොම හරි මේගොල්ලන්ව තියාගෙන කණ්ඩායම පුළුවන් විදිහට ගොඩනගාගෙන ආවේ. ඉතින් එවැනි අවස්ථාවක ඔහුගේ ඒ ක්‍රිකට් කොන්ට්‍රැක්ට් එක අඩු ගානේ තව අවුරුද්දකින් හරි දෙකකින් හරි දෙක් කරන්න තිබුණා. මොකද අපි විශ්වාස කරනවා දැන් කෝච් කෙනෙක්ව හොයාගන්න හරි අමාරුයි. මොකද මේ ලීග්ස් තියෙන හින්දා හැමතැනම ෆුල් ටයිම් කෝච් කෙනෙක් විශාල ගාණක් දෙන්නේ නැතුව ගෙනගන්න බෑ කන්ට්‍රීකට. මොකද දැනුත් අපි ඇත්තටම කතා කරගෙන යනවා මේ දැන් ඇත්තටම මේක කරන්නේ මේ අර ඇමතිතුමා පත් කරපු තාක්ෂණික කමිටුවෙන් තමයි මේ කෝචිං වී ක්‍රිකට් පැත්ත සම්පූර්ණයෙන්ම බලන්නේ ඒගොල්ලෝ. ඉතින් ඒගොල්ලෝ අපි එක සාකච්ඡා කරලා සුවදව සාකච්ඡා කරලා තමයි අපි මේ තීරණ ගන්නෙ. එතකොට පොඩ්ඩක් බාධා කරන ටෙක්නිකල් කමිටි එකෙන් මොකද්ද තාක්ෂණික කමිටුවෙන් ඒගොල්ලෝ නිර්දේශ කරනවද? ඒගොල්ලෝ හොයලා බලලා ඒක ඒගොල්ලන්ගේ අවශ්‍ය සම්මුඛ පරීක්ෂණ කළා ඔබතුමාට ඉදිරිපත් කරන කොහොමද ඒක වෙන්නේ? මොකද්ද මේ දැන් එතන ඉන්නවනේ ටිම් මූඩිත් ඒගොල්ලෝ අනුශාසකෙක් හැටියට ඒගොල්ලන්ට ලබාගෙන තියෙනවනේ. ඉතින් විශේෂයෙන්ම ඔය ප්‍රධාන පුහුණුකරුව තනතුරට එනකොට ඒගොල්ලෝ හෙඩ් හෑන්ඩ් කරලා මේ අපි ඇතරම මේ ඇඩ්වර්ටයිස් කරලා තිබුණා. කීප දෙනෙක්ම මේ ඇප්ලයි කරලා තිබුණා. නමුත් ඒගොල්ලන්ගේ මතය අනුව අපිට සුදුසු කෙනෙක් තාම හරියට හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඒ වගේම තව මතයක් තියෙනවා අපි ලෝකල් කෝච් කෙනෙකුත් මේ ග්‍රූම් කරන්න. ඉතින් අපි එක හොඳ දෙයක් වෙලා තියෙනවා මහේල ජයවර්ධන දැන් අපි එක මේ ග්‍රී වෙලා එකඟ වෙලා තියෙනවා කන්සල්ටන්ට් හැටියට කෝචින් කන්සල්ටන්ට් හැටියට එන්න. ඉතින් ඒක මම හිතන්නේ ලොකු ජයග්‍රහණයක් අපිට. මොකද මහේල වගේ කෙනෙක් නම්බර් 1 මම හිතන්නේ කෝච් IPL එකේ සාර්ථකත්වය මහේලට ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු තනතුරට ආරාධනා කරේ නැද්ද? මොකද නෑ මහේලට තියෙන මේ කමිට්මන්ට්ස් එකත් එක්ක ඒක අමාරුයි. ඒක අපි දන්නවා හැමෝම දන්නවා. මොකද මහේලට තවත් රටවලින් උදාහලා තියෙනවා. බට මහේල ඇත්තටම රටටත් ආදරේ හින්දා ක්‍රීඩාවටත් ආදරේ හින්දා මේ කරන දායකත්වය අපි හුඟක් අගේ කරතසල් කරනවා. දැන් කෝචින් පැත්ත තව ටිකක් කතා කරොත් දැන් අපි ලෝකල් කෝච් කෙනෙක් කියලා ඇත්තටම දැන් අපි හැරලා බලුවොත් අපේ මේ පහුගිය දවස් නිමුණු 2020 ක්‍රිකට් තරගාවලියේදී මම දැක්කා මාලිංග ලසිත් මාලිංග වේගපන්දු යවන බලනිය උපදේශකෙක් වශයෙන් පුහුණුකරුවෙක් වශයෙන් වැඩ කරනවා. මම හිතනවා අපි දැක්කා ඒකේ ප්‍රතිඵල තියෙනවා කියලා. මොකද ලහිර කුමාරවගේ දක්ෂ තරුණ ක්‍රීඩකයෙක් නැවත ඉපදුනා වගේ පන්දුවේ වුණා. ඉතින් සම්පූර්ණ නැත්ත මම හිතන්නේ ඒක අපි ගත්ත හොඳම තීරණයක් කියලා මම මේ විශ්වාස කරනවා. මේ ඒ වගේම මාලිංග හුඟාක් මාන්සි වෙලා කැපින් වීමකින් ඒක කළ දෙනවා. ලහිර කුමාර විතරක් නෙමෙයි අර මේ නුවන් තුෂාර ලහිර කුමාර ඇත්තටම මම එකඟ වෙනවා. මමත් කවදක්වත් දැකලා නැහැ ලහිර කුමාර ඔච්චර හොඳට බෝල් කරනවා ලයින් ඇන් ලෙන්ත් ඇන් එක මේ ඒක හුඟාක් දුර ගියා. මම හිතන්නේ බෝලින් ජයගත් තියෙන පන්දුවන්නේ නමුත් අනිවාර්යයෙන්ම මේ අපි මේ විදිහට බෝල් කරලා නැහැ මේ කිසිම කණ්ඩායමකදී. විශේෂයෙන්ම වර්ල්ඩ් චැම්පියන්ස් කියන්නේ ඔස්ට්‍රේලියා. ඒගොල්ලන්ගේ මේ ප්‍රධාන පෙළේ පිටිකරුවන් හතරක්ම කන්ට්‍රෝල් කරගන්න බෝලින් වලින් මම හිතන්නේ හුඟාක් සතුටුදායක මාවතකට පිවිසෙන අනිවාර්යයෙන්ම සතුටුදායක කාරණයක් කියලා මම විශ්වාස කරනවා. පන්දු ඇවිීමේ බලානිය ඔස්ට්‍රේලියාවේ ඔවුන්ගේ කාර්යය හරියටම ඉටු කරා. ඉතින් ඒ ගෞරවය මම හිතන්නේ ඒ වගේම දැන් නැවතවරක් පුහුණුකරුවන්ගේ පැත්තට ආවොත් දැන් අපි බලනකොට දැන් ජාත්‍යන්තර අත්දැකීම් තියෙන ලංකාවේ
පුහුණු කරුවෝ ගොඩක් ඔස්ට්‍රේලියාවේ ඉන්නවා. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් හිටපු ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ විශේෂම දායකත්වය ලැබෙන්නේ ඔස්ට්‍රේලියාවට. ගොඩක් ක්‍රීඩකයෝ මම නම් වලින් කිව්වොත් සංජීව, මංජුල, අතුර සමසේකර, ප්‍රභාත්, මෑතකදී ඩිල්ෂාන්, මාලිංග ඔය හැම ක්‍රීඩකයෙක්ම විශේෂ දායකත්වයක් දක්වනවා ඔස්ට්‍රේලියාවේ ක්‍රිකට් වලට. ඒවෙන් ලැබිච්ච ප්‍රතිඵලත් අපි දැකලා තියෙනවා. ඉතින් මේ තරුණ ක්‍රීඩකයන්ව වැඩපිළිවෙලක් යොදන්න බැරිද ඒගොල්ලන් තරුණ ශ්‍රී ලංකාවෙන් තරුණ ක්‍රීඩකයන්ට? මොකද මේ තනන්තිලිවල වෙනස, ශ්‍රී ලංකාවේ සහ ඔස්ට්‍රේලියාවේ තියෙන වෙනස අනුව හොඳ අත්දැකීම් ලබා ගන්න පුළුවන් වැඩපිළිවෙලක් ගන්න බැරි තරුණ ක්‍රීඩකයන්, ඔය යං ක්‍රීඩකයන්. අපි අතරම ඒක පටන් ගන්න තියෙනවා. හොඳයි, ආපු ප්‍රශ්නය අසෝක. දැන් ගිය අවුරුද්දේ අපි ඩැන්ඩිනෝන් ඩිස්ත්‍රික් ක්‍රිකට් ඇසෝසියේෂන් එකත් එක්ක මේ එකගතාවයකට ආවා. ඔයා කියනවා වගේ තරුණයන්, ඒ කියන්නේ 20-23 අතර ක්‍රීඩකයන් 12 දෙනෙක් ඒගොල්ලන්ගේ ඩිස්ත්‍රික් ඇසෝසියේෂන් වල ක්‍රිකට් වලට සම්බන්ධ කරගන්න හැම අවුරුද්දෙම. ඉතින් ඒ වගේම මේ පාරත් මේ මම ඊ ඇෂ්ලි ඩි සිල්වා ප්‍රධාන විධායකයි, ක්‍රිකට් ඔස්ට්‍රේලියා ප්‍රධාන විධායකෙක් දීර්ඝ සාකච්ඡාවක් කරා. ඊළඟ ස්ටෙප් එක, ඒ කියන්නේ එමර්ජින් ක්‍රිකටර්ස්ලා, ඊට වැඩිය නැෂනල් ටීම් එකට ෆ්‍රින්ජ් ප්ලේයර්ස්ලා කියන්නේ එන්න බලාගෙන ඉන්න අයව මෙහාට ඉවලා මේගොල්ලන්ට එක්ස්පීරියන්ස් වී එක්ස්පෝෂර් එකයි ලබා දෙන්න. ඉතින් ඒකත් කරගෙන යනවා දැනට. මොකද අපි ආපහු අපේ නිමච්ච ක්‍රිකට් තරගාවලියට ගියොත් පැතුම් නිස්සංක ඉතාම ඉක්මනින් මේ විකට් වලට හුරු වෙලා ඇඩප්ට් කරලා ඒගොල්ලෝ එයාගේ මම හිතන්නේ තරගාවලිය වැඩිම ලකුණු ඔස්ට්‍රේලියාවත් එක්ක සම්බන්ධව වැඩිම ලකුණු ලබා ගත්තේ. නමුත් ඉතාම දක්ෂ ක්‍රීඩකයෙක් වන හසලංකට ටික කාලයක් ගියා ඒ තත්ත්වයට එන්න. ඉතින් අර ඒක තමයි මේ ඇත්තටම ඒක පැතුම් නිසංකට මේ එයාට තිබුණා ක්‍රිකට් ඉන්ටෙලිජන්ස් එකයි adopting to match situations කියලා කියනවා. දැන් මේ බෝලර්ස්ලා එක්ක මේ ෆේස් කරද්දී ඒගොල්ලෝ දැනගන්න ඕනේ මේ හුඟාක් ස්ට්‍රෝක් වැරදි ස්ට්‍රෝක්ස් ගෑවේ චරිතස්ලක්. නැත්නම් එයාගේ තියෙන ටැලන්ට් එකත් එක්ක එයා ටැලන්ට් එකක් තියෙන චරිතස්ලක් විතර නෙමෙයි කීප දෙනෙක්ම අපි දැක්කා. අපි අතරින් කණගාටු වෙනවා. නැත්නම් අපිට ඔස්ට්‍රේලියාව පරද්දන්න තිබුණා මේ මැචස්ෙම පළවෙනි තරගයේ 150ට අඩුවෙන් අවුට් කරලා. ඔව්. ඒකෙත් පොඩි පොඩි අඩුපාඩුකම් දැක්කා. බැටින් ඕඩර් එකේම මේ හරියට මේ තිබුණේ නැහැ. මේ දුර්වලතා තියෙනවා. ඉතින් ඒවා ඒ ප්‍රශ්න දැන් ඇත්තටම අපි සතුටුයි. ඉතින් ජයග්‍රහී මාවතක තියෙන එක දැන් තවත් අර්බුදයක් තියෙනවා නේද මේ තේරිම් කම්ටුවත් එක්ක. මම දැක්කා මේ ටීවී එකෙත් කීප වටක්ම දැන් මේ ඇත්තටම ඔස්ට්‍රේලියාවගේ රටකට ඔස්ට්‍රේලියා නේ මේ T20 ක්‍රිකට් ක්‍රීඩාවේ පව හිටස් නැත්නම් අපි කියන්නේ ප්‍රහාරාත්මක පිටිකරු ඉතාම අවශ්‍යයි. දැන් මේ භානුක රාජපක්ෂ වගේ කෙනෙක් සිලෙක්ට් කරේ නැහැ කියලා මම දැක්කා. ගොඩක් ක්‍රීඩා ලෝලි ක්‍රිකට් හෙඩ් ක්වාටර්ස් එක වටේ මේ අශෝක ඒ ගැන කතා කරනවා නම් අපි තරයේ විශ්වාස කරනවා ක්‍රීඩාව ලොකුයි ක්‍රීඩකයට වඩා. ඇත්තෝසෙම අපේ දැන් ඔයා දකිින්ට ඇති අර ඉංගලන්ඩ් සංචාරයේදී ක්‍රීඩකය තුද්දටෙක් බබල් එකෙන් ගිහිල්ලා අපි පත් කරපු හිටපු විනිශ්චකාරය තුන්දනෙක් කිව්වේ $5,000 million 5 දඩයක් ගහලා මාස 6ක් මේ නමුත් විධායක මණ්ඩලයේ තීරණය කළා ඒක ඩබල් කරන්න. ඉතින් අපි දැඩි ස්ථාවරයක ඉන්නවා. ඩිසිප්ලින් අත්‍යවශ්‍ය දෙයක්. ඔව්. දැන් ෆිට්නස් 100%ක් තියෙන්න ඕනේ. කොච්චර හොඳ වුණත් ක්‍රිකට් කෙනෙක් සිලෙක්ටර්ස්ලා සිලෙක්ට් කරන්නේ නැහැ මේ ෆිට්නස් ලෙවල්ස් වලට ආවෙ නැහැ. ඒක තමයි මගේ ඊළඟ ප්‍රශ්නේ උනේ. දැන් මේ නව මන්දන තාක්ෂණික කමිටුවෙන් ගත්ත තීරණයක්ද එහෙම නැත්නම් කෝචස්ලා ගත්ත තීරණයක්ද කියලා ක්‍රීඩකයෙක්ගේ ෆිට්නස් ලෙවල් ඒවා එක එක හැම රටකම
කලින් නෙවෙයි ඒක ඉන්ට්‍රොඩියුස් කරේ අවුරුදු දෙකකට ඉතර ඉස්සෙල්ලා. දෙකකට කලින්. ඔව් ඉතින් මේ ජාත්‍යන්තර තලයට ඇවිල්ලා රට නියෝජනය කරනවා කියලා ඒගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒගොල්ලෝ දැනගන්න ඕනේ මේ විදිහට හැඩගැසෙන්න. ඔව් ඉතින් එවැනි නීතියකට දැඩි ස්ථාවරයක ඉන්න එක හොඳයි. අනිවාර්යෙන්. අනිවාර්යෙන්. ඒක අනාගතේ ඔය එක එකනා ගිහිල්ලා ඇවිස්සුවට මේ හරතල් తీවට අපි ඉහෙල වෙන්නේ නැහැ. ඔව්. ඉතින් ඒ ක්‍රීඩකයා දැන් මං හිතන්නේ එයාගේ පුහුණුවීම් කරමින් මේ කාර්යය යෙදෙනවා. ඒක ඉතින් එයා දැනගන්න ඕනේ. ඔය දැන් මොකද මතර අවස්ථාව මම මාස කීපයකට ඉහතදී ධනුෂ්ක ගුණදීලා ගත්ත ඔකම තිබිලා ඊට පස්සේ එයා ට්‍රේන් කරලා ප්‍රයිවට්ලි ට්‍රේන් කරලා ඊට පස්සේ ඔය මේ එයාටත් ප්‍රූවල් එක දුන්නේ. ඔව්. ඒ අරෙන්න ඒ අවශ්‍යතාව අනිවාර්යෙන්ම තියෙනවා. ඔච්චර හොඳ වුණත් ප්ලේයර් කෙනෙක් ඊළඟට සමහර අවස්ථාවල අපිට ක්‍රීඩා ලෝලින්ට දැන්නේ විදියයි ඔකේ අභ්‍යන්තරයයි කියන එක දෙකක් සමහර අවස්ථාවල අපිට තේරෙනවා මේ සුදුසුම 11 දෙනාද මේ තීරුව කියන ප්‍රශ්නය මතුවෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒක තීරුම් කමිටුව කියන්නේ අශෝක හරීම බොහොම අමාරු දෙයක්. මොකද අපි ස්කොඩ් එක 20ක් සිලෙක්ට් කරනවා. ඒ 20ෙන් 15ක් සිලෙක්ට් කරනවා. ඉතින් ඒ 11 දෙනා තීරණය කරන්නේ එදාට මේ කැප්ටන්, මැනේජර්, කෝච් එක්ක අහුවෙලා තමයි. ඉතින් බොහෝ දුරට මම ඇත්තටම අපි හුඟක් සතුටු වෙනවා මේ නව තීරණ කමිටුව ගැන. මොකද ඒකත් අපි එකත් සාකච්ඡා කරලා නමුත් අඩුපාඩු වෙන්න පුළුවන්. සමහරවිට අපි ප්ලේයර් කෙනෙක් ට්‍රයි කරනවා එයා ෆේල් වෙන්න පුළුවන්. ප්ලේයර් කෙනෙක්ට ලක් එක තියෙනවා නම් එදාට එයා සමහරවිට අපි අලුත් ප්ලේයර් පර්ෆෝම් කරන්න පුළුවන්. ඉතින් අපි විශ්වාස කරන හැම වෙලේම සිලෙක්ෂන් ඉස් අ මැටර් ඔෆ් ජජ්මන්ට් නොට් ජස්ට් රෙන්ඩරින් ජස්ටිස් ටු අ පර්සන්. ඉතින් ඒ ස්ටේටස් එකේ තමයි බලලා තමයි අපි මේ සිලෙක්ටර්ස්ලා එක්කවල මොකද මම ලේකම් හැටියට මම තමයි සිලෙක්ෂන් කමිටි එක කන්වීන් කරන්නේ. ඉතින් මම නියෝජනය කරනවා අපේ විධායක මණ්ඩලය සාකච්ඡාවලද මට බෝට් එකක් නැහැ. නමුත් ඒ වුණාට අපේ මේ විධායක මණ්ඩලය ගන්න තීරණයි අපි අපේ තින්කින් එක ඒගොල්ලෝ එක සාකච්ඡා කරලා තමයි ස්කොඩ් සිලෙක්ට් කරන්නේ. ඊළඟට මේ ක්‍රිකට් පාලක මණ්ඩලය ගැන කතා කරනකොට මම හිතන්නේ ක්‍රිකට් පාලක මණ්ඩලය කියලා තාමත් එහෙමද ශ්‍රී ලංකා ක්‍රිකට් පාලක මණ්ඩලය අපි දැක්කා මේ ප්‍රශ්නය අපි ඇසියතුම් ප්‍රශ්නයක් ක්‍රීඩා ලෝලින් වෙනුවෙන් කෝප් කමිටුවේදී බොහොම ප්‍රශ්න මතු වුණා. විශේෂයෙන්ම එක් එක් රටවල් වල ක්‍රිකට් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ගිණුම් ආරම්භලා තියෙනවා කිව්වා. මේ විකාශන අයිතිය ලබා ගැනීම ඒක පැහැදිලි මේ විදිහට කරලා නැයිකෝ ඒවෙන් දූෂණය වෙලා තිනකෝ මේ වගේ ප්‍රශ්න දැන් විසඳගෙන තියෙන්නේ මොකද්ද මේකේ? මොකද ඒ අප ක්‍රිකට් ආයතනයක් ඉදිරියට යනකොට මේ වගේ ප්‍රශ්න ඉතාමත් මම හිතන්නේ ඉතාමත් හොඳ මේ ප්‍රශ්නයක් ඔයා මේ ඇහුවේ. මොකද වැරදි මතයක් ඒකෙන් ඇත්තනම ලොකු මාධ්‍ය සංදර්ශනයක් වුණේ. මේ මොකද අපිට විරුද්ධව අපේ පරිපාලනයට විරුද්ධව නැගී සිටියා හුඟක් අය අපිව එලවට දාන්න. ඔය කියන සල්ලි ට්‍රාන්ස්ෆර් එක වුණේ මාස 8ක කාලයක් තිබුණා ඉලෙක්ටඩ් බොඩි එකක් නැතුව. එතකොට හිටිය ක්‍රීඩා අමාත්‍යවරයා තමයි ක්‍රිකට් බෝඩ් එක පාලනය කරේ. ඔහුගේ ලේකම් මේ කොම්පිටන්ට් ඔතොරිටි හැටියට ඉන්ටීම් කමිටි එකක් නැතුව එහෙම පුළුවන්ද? ඒක තමයි ඉතින් මිනිස්ටර් කොමාරි කරගෙන ගියා. ඉතින් මම බය නැතුව කියනවා ඕකට ආන්සර් කරන්න ඕනේ ඒ හිටපු ක්‍රීඩාමිතිතුමායි ඒවට හිටපු කොම්පිටන්ට් ඔතොරිටි අපේ ප්‍රධාන විධායකතුමායි. නමුත් දැන් අපි දැන් මේ කරන පරීක්ෂණ වලින් එළි වෙලා තියෙනවා. ඒක ඩිස්ත්‍රික් කෝට් එකේ නඩුවක් තියෙනවා. මේ ඒ මුදල් ගිහිලා තියෙනවා කොමරි ඇමරිකාවේ අකවුන්ට් එකේ සල්ලි තියෙනවා තාම. ඉතින් අපි දැන් මේ ඒ උසාවිය මාර්ගයෙන් අපේ ලෝයර්ස්ලා පෙනී සිටලා බලනවා මේ සල්ලි ටික අපහු අරගන්න. ඔව් අත වශයෙන් ජාත්‍යන්තර වශයෙන් මේ වගේ දේවල් රට ක්‍රිකට් නෑ දැන් අනිත් එක දැන් අපි දන්නවනේ සයිබර් ක්‍රයිම්ස් කියන හැම තැනම වෙනවා. ඔව් ඉතින් ඒ වගේ එකක්ද ඒක උසාවියෙන් තීරණ කරයි කවුද වැඩි කාරණා කියලා. හැබැයි අපි හිටිය කාලෙක නෙමෙයි මේක උනේ. ඉතින් අපිට සම්පූර්ණ වගකීම ගන්න බෑ. ඒකයි මම කියන්නේ. තාමත් ඒ පරීක්ෂණ පැවැත්වෙනවා. නඩුවක් එනවා මේ ඩිස්ත්‍රික් කෝට්ස් වල. අපිත් බලාගෙන ඉන්නේ ඇත්තටම මේ මේකේ මේ අවුට්කම් එක ගැන කලින්. මොකද අපේ
නිදහස් වෙන්න. විශේෂයෙන්ම දැන් ඔබතුමා මම හිතන්නේ මම දන්න විදිහට නොකඩව සෑහෙන කාලයක් ක්‍රිකට් පරිපාලනයට සේව කරපු කෙනෙක් වශයෙන් ඉතින් මේ ඉතිහාසය සියලු දෙම දන්න හින්දා මගේ ප්‍රශ්න යොමු කරේ. දැන් ඉදිරියට අපේ ක්‍රිකට් මම ඇත්තටම තව එකක් කියනවා. දැන් හෝප් කමිටුවේ ඇත්තටම ඒ මතු වුණ දේවල් බොහෝ විශාල ලෙස මේ මේ පැතිරිලා ගියා. මේක හොරු කණ්ඩායමක් ඉන්නේ කියලා මේක ක්‍රිකට් පාලක මණ්ඩලෙ. දැන් ඔයා අහුවනේ විකාශන අයිතින්. ඔව්. ඒ විකාශන අයිතින් වෙනකොට අපි මේ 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 ටෙන්ඩර්ස් කෝල් කරලා තමයි මේ මේ අයිතින් ලබා දෙන්නේ. ඔය ඒකේ තියෙනවනේ ප්‍රොසීඩියර් එක. ප්‍රොසීඩියර් එක තියෙනවා. දැන් සමහර වෙලාවට කෙනෙක් හයස්ට් ඔෆර් එකක් දුන්න පළියට එයාට දෙන්න යුතු නැහැ. ඒ කම්පැනි ඒගොල්ලන්ගේ ක්‍රෙඩිබිලිටි එක, ඒගොල්ලන්ගේ මේ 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 කම්පැනි එකේ පාස්ට් රෙකෝඩ්ස්, පාස් හිස්ටරි ඒව බලලා තමයි ඉතින් මට 100%ක් අනිත් එක ඒක උනේත් අපිට ඉස්සෙල්ලා හිටිය කණ්ඩායමක්. නමුත් මමත් ඒ දවස්වල මේ මේ කමිටි එකේ හිටියා. මම 100%ක් හොඳටම දන්නවා අපි හරි කෙනාට තමයි දුන්නේ කියලා. අනිත් එක දැන් කෝප් එකේ වැඩියෙන්ම ප්‍රශ්න කරේ අර මේ බොල් ණය කපා හැරීම. ඔව්. ඒ බොල් ණය කපා හැරියේ 2007 ඉඳන් 2018 වෙනකන් තිබුණ ණය. දැන් අපි පත් වුණේ 2018. ඉතින් මේ මේ පීරියඩ් ඔක්කොම අපිට ඉස්සෙල්ලා පීරියඩ්. විශේෂයෙන්ම ඉන්ටරිම් කමිටිය අවුරුදු 8ක් දුවපු පීරියඩ්. ඉතින් නමුත් මේක මේ මතය ගියේ හරියට මේක මේ අපි මේ හොරකම් කරලා ඒවා රයිට් ඕෆ් කරන්න යනවා කියලා. ඉතින් දැන් දූෂණ විරෝධී ජාත්‍යන්තර කමිටි එකක් තියෙනවනේ. තියෙනවා. ඒ වගේම දැන් මේ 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 කෝප් එකෙන් කියලා තියෙනවා මේ ක්‍රීඩා අමාත්‍යංශයට මේ ගැන හොයලා බලලා මේ මේ අපිට ඇක්ෂන් ගන්න කියලා. නමුත් අපි දීලා තියෙනවා අපේ විස්තර අපේ ඒවට මේ ආන්සර්ස් අද වෙනතුරු කිසිම මේ මේකක් නැහැ. මොකද අපිට ලොකු විශ්වාසයක් තියෙනවා අපි වැරද්දක් කළා නැහැ කියලා. ඒ වගේම මම විශේෂයෙන් තවත් අහන්න ඕන ප්‍රශ්නයක් තමයි අපි ලෝකෙ වටේම ක්‍රිකට් ගහන ජාත්‍යන්තර මට්ටමේ ඉන්න හොඳ කණ්ඩායමක් හැටියට දියුණු වෙන්න නම් අපේ රටේ සියලුම විදිහේ ක්‍රීඩාංගණ තනතිලි තිබිය යුතුයි. ඒ තත්ත්වය දියුණු වෙනවා කියලා මම කවදාවත් දැකලා නැහැ. ඒක කර හැකි දෙයක් නේද? මොකද අපේ දේශගුණික වශයෙන් අවශ්‍ය පහසුකම් ඉතාම කෙටි දුරකින් කෙටි කලාපෝලින් හොයාගන්න පුළුවන් ඒ වගේ දෙයක් ගැන හිතලා නැද්ද? නෑ අපි කරනවා. දැන් විශේෂයෙන්ම ඔය මේ මේ ඉංග්ලන්ඩ් ටුවර් එකට යන්න ඉස්සෙල්ලා අපි ඉස්සරනම් අර මේ රදැල්ලට යවුවා. මේ නමුත් එහි අර හොටල් පාසුකම් මේ පවගේ දවසල කෝවිඩ් නිසා ඒව කරගන්න බැරි ගියා. නමුත් පල්ලෙ කැලේ නුවර ඒගොල්ලෝ ඒ කන්ඩිෂන්ස් වල බොහෝ දුරට ඒ වගේ විකට්ස් හදලා අපි ඒ අද්දකින් ලබා දෙනවා උන්ට. ඔව්. විශේෂයෙන් දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ඔස්ට්‍රේලියාව සංචාරය කරනවා නම් ඊට පෙර සූදානමක් වෙන්න පහසුකම් ශ්‍රී ලංකාවේ තියෙනවා අනිවාර්යෙන්. ඔව් ඔව්. ඉතින් දැන් අත වශයෙන් දැන් ඔස්ට්‍රේලියන් කණ්ඩායමත් ඒ දේම කරනවා. ඒගොල්ලන්ට අපේ රටවල් වලට යන්න නම් ඊට ඉස්සෙල්ලා පෙර පුහුණුවක් ලබනවා ඒ කන්ඩිෂන් වලට ගිහිල්ලා. ඉතින් ඒවා මම හිතුවේ ගැන මේ අහන්න ඕනේ කියලා හිතුවේ. මීට අමතරව දැන් නව ක්‍රීඩා කණ්ඩායම විශේෂයෙන්ම තරුණ ක්‍රීඩකයන් සමග ඔබ කිව්වා වගේ අර පරිණත ක්‍රීඩකයන් ඉවත් වෙච්ච වැකුම් එක පුරවගෙන යනවා. ඉතින් මොන වගේ බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්ද කෙටි කාලීනව හා දීර්ඝ කාලීනව අපේ ක්‍රිකට් අනාගතය ගැන? ඔව් ඒක තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ අර අවුරුදු අපි 13 පහල තමයි අපි අතට මේ උදව් කරන්නේ ස්කූල්ස් වලට. නමුත් කන්සන්ට්‍රේෂන් එක තියෙන්නේ දැන් 15 ඉඳන් ටීම්ස් ස්කොඩ්ස් හදලා ඐඩෙන්ටිෆයි කරලා ඩිස්ට්‍රික් ප්‍රොවින්ෂල් ඊට පස්සේ නැෂනල් ස්කොඩ්ස් වගේ කරලා ඊට පස්සේ තමයි ලෝන් ටර්ම් ප්ලෑන්. අන්ඩර් 17 එක තමයි අපි හුඟා කන්සන්ට්‍රේට් කරන්නේ ඊළඟ වර්ල්ඩ් කප් එක බලලා. මොකද අන්ඩර් 19 එකට එන්නේ ඒගොල්ලෝනේ තමයි ටීම් එක. ඉතින් ඒ දැන් ඇත්තටම අපි ලොකු බලාපොරොත්තුවක් තිබුණා ගිය පාර අන්ඩර් 19 වර්ල්ඩ් කප් එකේ මේ ලෝකස්රාණේ දිනයි කියලා අපි. මොකද එච්චර හොඳ ටීම් එකක් තිබුණා. හොඳ හොඳ. නමුත් අර සෙමි ෆයිනල් එකේ මේගොල්ලෝ ඇෆ්ගනිස්තානේ ඔව් වැරදි මේ බෑඩ් ෂොට්ස් අගේන් බෑඩ් ෂොට් සිලෙක්ෂන් එක පොඩි පොඩි අඩුපාඩු නිසා ඉවත් වෙන්න වුණා. මේ ඉතින් ඒ වගේම දැන් අපි දැන් හොඳ
කෝච් කෙනෙකුත් ඉස්සලා ඇත්තටම අවිෂ්ක ගුණවර්ධන තමයි බලාගෙන හිටියේ. දැන් අවිෂ්ක අර කෝච් කෙනෙක් නැති හින්දා ඒ ටීම් එකයි නැෂනල් ටීම් එකයි බලනවා. නමුත් අපේ අවධානය යොදු වෙන්නේ යොමු වෙන්නේ හුඟක්ම අන්ඩර් 19 ටීම් එකකට තමයි. ඒ වගේම ඒ අතරතුර අර අර අනිත් ප්‍රෝග්‍රෑම්ස් යනවා ඒ ටීම් එකයි කිව්වා වගේ ක්‍රිකට් ගේම් ඔස්ට්‍රේලියාව වගේ රටවලට යවලා ඉංග්ලන්ඩ් ඒ වගේ උන්ට අත්දැකීම් ලබා දීලා මේ ජාතික කණ්ඩායම් නියෝජනයට කරගන්න අවශ්‍ය මනස සහ ශරීර ශක්තිය ලබා ගන්න උදව් කරන්න උදව් දැන් විශේෂයෙන්ම මම දන්නේ මම මේ වගේ ප්‍රකාශයක් කරන්න පුළුවන්ද කියලා ඔබෙන් අහන්න කැමතියි මොන වැඩපිළිවෙල තිබුණත් ශ්‍රී ලංකාවේ දේශපාලන හෝ බලවතුන්ගේ ඇඟිලි ගැසීම් ක්‍රිකට් ක්‍රීඩාවට යොමු කළ හැකිද එහෙම යොමු කිරීමක් දැන් කොහෙත්ම කරන්න බැරිද ඔබතුමා මොන තැනද මා එක එක ගොයි ඇත්තටම මම ඉතාමත් වගකීමකින් කියනවා දැන් පහුගිය අවුරුදු කීපය තුළ නම් එහෙම දේශපාලන ඇඟිලි ගැසීම් කිසිම දේශපාලන බලපෑම් කිසිම දෙයක් උන්නේ නැහැ අපිට ඇත්තටම නිදහස දීලා තියෙනවා මේ ඒක නිසාම තමයි ඇමතිතුමා අර මේ ටෙක්නිකල් කොමිටි එකක් පොයින්ට් කරලා තියෙන්නේ හොඳම ක්‍රිකටර්ස් ලංකාවේ ඉන්න හොඳම ක්‍රිකටර්ස්ලා ඉතින් ඒ නිසා ඉතින් ඒගොල්ලෝ අපි එක බොහොම සහයෝගයෙන් වැඩ කරනවා අපිත් ඒගොල්ලෝ එක්ක මේ සාකච්ඡා කරලා තමයි තීන්දුව తీරන ගන්නේ ඉතින් මම හිතන්නේ මේ ලබන අවුරුදු දෙක තුන වෙනකොට අපිට හොඳමත් ශක්තිමත් කණ්ඩායමක් හදා ගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඉතාම සතුටු ඒ ප්‍රකාශය අහන්න ලැබීම ගැන මොකද විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ පවණක් නෙමෙයි මේ අපේ අර්ධද්වීපයේ රටවල තියෙන පොදු ප්‍රශ්නයක් ඕක. නමුත් පහුගිය අවුරුදු දෙක තුනේ එවැනි දෙයක් වුණ නැහැ කියන එක අහන්න ලැබීමත් සතුටක්. මම දන්නවා ඔබ පසුගිය අවුරුදු 10කට වැඩි කාලයක් මේ වගේ අපිත් සමග සම්බන්ධ වෙලා මේ ඔස්ට්‍රේලියා ක්‍රීඩා ලෝලින්ට ක්‍රිකට් ක්‍රීඩාවේ අපේ ගැන බොහෝ තොරතුරු සැපෙව්වා. ඉතින් මම අහන්න කැමති ඔස්ට්‍රේලියා ක්‍රිකට් ක්‍රීඩකෙන්ට ඔබට දෙන්න ශ්‍රී ලංකා ක්‍රිකට් ලෝලින්ට ඔබට දෙන්න තියෙන පණිවිඩයක් තියෙනවද අපේ ඉදිරි ඔව් ඇත්තටම මම ඔවුන්ට ප්‍රශංසා කරන්න ඕනේ මේ මැචවස් බලන්න ඇවිල්ලා අපේ කණ්ඩායමට ලබා දුන් උඩන්දුව සහයෝගය සහ මේ ඔවුන්ගේ දායකත්වය මම හිතන්නේ ග්‍රවුන්ඩ් සපෝට් තියෙනවායි කියන්නේ ප්ලේයර්ස්ලට ලොකු එන්කරේජ්මන්ට් එකක් ඉතින් විශේෂයෙන්ම මෙල්බන් එන්සීජී එකේ ගහන මැචස් වලට හුඟක් අපේ ක්‍රීඩා ලෝලේ ඉන්නවිල්ලා දිරිගත් කරලා මම හිතන්නේ ඒකත් සෑහෙන දුරකට ක්‍රීඩකයින්ට බලපානවා. ඉතින් මම ඉතාමත් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙනුවෙන් ඔවුන්ට ස්තුතිය පුද කරන්න කැමතියි. බොහොම ස්තුතියි මහන්. ඒ වගේම දැන් මේ මම මේ ප්‍රශ්නේ නැවතත් ඔබෙන් අහන්නේ දැන් අපි මම දන්නේ ඒ වගේ වැඩපිළිවෙළ තියෙන අපි දැන් ICC එක හොබවන් ICC එකේ සමාජික වෙලා තියෙන 1975 ඉඳලා. සෑහෙන කාලය තුළ ICC එකේ ප්‍රධාන පුටුවලට අපේ රටෙන් තාම කවුරුත් යනවා දැක්කේ නැහැ මේක මොකද්ද මේ ගැන ඔබකින් යම්කිසි මම දන්නවා රංජන් මඩුගල්ල ගියා අපේ තරඟ තීරකවරයෙක් වශයෙන් ඔහු සෑහෙන කාලයක් ඉහළ තනතුරු වල හිටියා ඒ අරින්න මම හිතන්නේ අපේ සුදුසුකම් බැලුවොත් අපේ රටේ ගොඩක් අය ඉන්නවා අනිවාර්යයෙන්ම ඔබතුමත් සෑහෙන මම දැක්ක එක්තරා අවස්ථාවක ඔබතුමාගේ නම යෝජනා වෙලක් තියෙනවා නෑ මම හිතන්නේ මීට පෙර නෑ 2000 ගණන් වල නෑ චෙයාර්මන්ෂිප් එකට නෑ මොකක් හරි නෑ මම ඕල්ටර්නේට් ඩිරෙක්ටර් කැටියට මේ ICC මීටින්ග් වලට මම කියන්නේ ඒ වගේ වැඩපිළිවෙළක් තියෙනවා ඇත්තටම අපි ඉන්නවා මේ හොඳ අය මේ තනතුර දරන්න. නමුත් මේ උණ බාධාවල් නිසා දැන් මම 2099 ඉඳන් කිව්වටින් වරින් වර ඉන්ටරප්ෂන්ස් තිබුණනේ. ඉන්ටරිම් කමිටි ඇවිල්ලා කන්ටිනියුේෂන් එකක් තිබුණේ නැහනේ. ඉතින් ඒ නිසා හරි කෙනෙක්ට මේ අවස්ථාව ලබා ගැනීමට අපහසු වුණා. ඔව්.
ඇතරම ඔයා කියනවා නම් මේ මේක ලොකු ලොකු වාගියක් ඒ වගේම මොකද රටට ක්‍රිකට් රටට දියුණු කරන්න තියෙනවා හොඳ තනතුරක් නේද අලුගාන ඉදිරි අපි බලපොරොත්තු වෙන හොඳ කෙනෙක් එයි කියලා මේ මේ මහන් අපි ගොඩක් දේවල් සාකච්ඡා කරලා බෙහෙත්ම ස්තුතිවන්ත වෙනවා ක්‍රිකට් ක්‍රීඩාවේ දිනුවනෙන් අවුරුදු දශක දෙකකට වැඩි කාලයක් ඔබ කරන සේවය වුණේ ඊළඟට නැවත වරක් ශ්‍රී ලංකා කණ්ඩායම ඔස්ට්‍රේලියා සංචාරය කරන්න මේ වසරේදීම ලෝක කුසලානයට ඉතින් ඒ වෙනකොට මීට වඩා හොඳ සූදානමකින් මෙල්බන් ක්‍රීඩා ලෝලින් ඔස්ට්‍රේලියානු ක්‍රීඩා ලෝලින් පිනවන්න ඔබට ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බෙහෙත්ම ස්තුතියි මොහන්. ස්තුතියි. Vishvavahini.